සම්බන්ධ නම් හොඳයි. අපි බලමු මේකේ රස කොහොමද කියලා. ඔන්න යාළුවනේ අද අපි යන්නේ කොරියාවේ තියෙන රසම රස රාමියන් නූඩල්ස් ටිකක් අරගෙන ඒ වගේ රස බලලා ඔයාලත් එක්ක ඒ අත්දැකීම බෙදා ගන්න. මේ රාමියන් එකට කියන්නේ 틈새 රාමියන් කියලා ටිකක් සැර රාමියන් එකක්. මේකට කියන්නේ චාවං රාමියන් කියලා. මම නම් කලින් කාලා නෑ මේ රාමියන් එක. එතකොට මේ තියෙන යාළුවනේ මෂිනන් රාමියන් කියන රාමියන් එක. මේකට කියන්නේ චාපා කේති කියලා. මම නම් කලින් මේ රාමියන් එක try කරලා බලලා නැහැ. මේ තියෙන්නේ මම ආසම ෂින් රාමියන් එක. හරිම රසයි මේ රාමියන් එක නම්. මේ තියෙන්නේ යුක්කේජන් රාමියන් එකක්. අද තමයි ඒක try කරලා බලන්න වෙන්නේ. බුල්තක් පොක්කොම්මියුන් කියලා තමයි මේ රාමියන් එකට කියන්නේ. ටිකක් සැර රාමියන් එකක්. පේනවනේ මේක දැක්කහම මේකේ තියෙන ඩීටේල්ස් ටික බලලා තමයි මම සැරයි කියලා හොයාගත්තේ හැබැයි. මේ තියෙන්නේ කිම්චි පැකට් එකක්. මේ කිම්චි රාමියන් එක කනකොට හරි රසයි. රාමියන් කනකොට යාළුවනේ පංචාංග මොන හරි තියෙන්න ඕනේ. ඒ කියන්නේ සයිඩ් එකෙන් මොන හරි මේ මන් දැන් ගන්නෙ. ඒ වගේ දේවල් තියෙන්න ඕනේ. එතකොට තමයි රාමියන් එකේ රස දැනෙන්නේ. මේ කොරියන් රාබු එකක්. මේක රසයි රාමියන් එක. එතකොට තා මොන හරි ගමු. බේකන් එකකුත් ගමු අපි. බේකන් එක සෙට් වෙනවා රාමියන් එක. එතකොට චිකන් පැටි එකක් මේක. මේකත් ග්‍රිල් කරලා ගත්තාම රාමියන් එක රසයි. අපි try කරලා බලමු. මේ දවස්වල තියෙන අවුව රස්නෙත් එක්ක තාරපාර දිගේ යනට වඩා කැලේමැදී යන එක හොඳයි. එතකොට මේ කැලේ ලස්සනත් බලබලා අපිට යන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි try කරන්න යන බඩු ටික තමයි මේ ඔක්කොම මෙතන තියෙන්නේ. මේ මන්දොක්කේ මම පස්සේ ගෙනාවේ. මේ මැංගෝ ජූස් එකක් ගත්තා. මේ ටික තමයි try කරන්න යන්නේ. අපි මේ ටික හදලා බලමු කොහොමද කියලා. අපි ඉස්සල්ලාම 틈새 රාමියන් එක try කරලා බලමු. හදන විදිය මේ පැකට් මේ පැත්තේ තියෙනවා. ගොඩක් ස්පයිසි කියලා ගහලා තියෙනවා. ඇතුලේ පැකට් 4ක් තියෙනවා. මේ රාමියන් එක අනිත් ඒවා වගේ නෙවෙයි. හොඳට වතුර පෙරා ගන්න ඕනේ. නැත්නම් අර සෝස් එක කලවම් කරගත්තාම රස නැතුව යනවා. මේ විදිහට හොඳට වතුර ටික පෙරාගෙන මේ සෝස් එක අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ගොඩක් තියෙනවා. ඔක්කොම දාගන්න එපා. මේක සැරයි. මේ විදිහට හොඳට කලත්තා ගන්න පුළුවන්. මේ විදිහට කලවම් කරගන්න හොඳට. මෙහෙම කලවම් කරනකොටත් අපිට මේකේ සැර නහයට දැනෙනවා. ඒ සුවඳ දැනෙනවා. ඉතින් අපි රස බලලා කියන්නම් ඔයාට කොහොමද සැර කියලා. මේ වගේ හොඳට ස්පයිසි තියෙනවා. තැවරිලා තියෙන්නේ මේ විදිහට රාමියන් එකේ. රස බලලා කියන්නම් ඔයාට කොහොමද රස කියලා. ඇත්තටම රස රාමියන් එකක්. අවස්ථාවක් ලැබුණොත් ඔයාලා try කරලා බලන්න. ගොඩක් රසයි මේක. ස්පයිසි කන අයට ගොඩක් හොඳයි. දැන් අපි try කරන්න යන්නේ මේ ෂින් රාමියන් එකයි මේ කිම් එකයි. මේ දෙකේ රස කොහොමද කියලා අපි බලමු. මේ රාමියන් එක තමයි කොරියාවේ ජනප්‍රියම රාමියන් එක. ඒ කියන්නේ මේ ගොඩක් ස්පයිසිත් නෑ, ස්පයිසි නැත්තේ නෑ, සාමාන්‍යයි. කින්ද ඕන කෙනෙකුට කන්න හිතන රාමියන් එකක්. මෙහි මං ආසම දේ තමයි මේ හැමදේම කොරියන් වලින් තියෙන්නේ. ඉතින් ලංකාවේ සිංහලෙන් තිබ්බනම් කොච්චර වටිනවද මේ වගේ. මේ බලන්න බ්ලැක් කියන එක විතරයි තියෙන්නේ ඉංග්‍රීසියෙන්. අනිත් ඔක්කොම කොරියන් තමයි. කොයි බඩුව ගත්තත් ඒ වගේ තමයි කොරියාවේදී. ඔක්කොම කොරියන් වලින් තියෙන්නේ. මේ රාමියන් එකට මේ වගේ පැකට් 3ක් එනවා. දෙකක් රසකාරක පැකට්, එකක් පියලපු බිම්මල්, ඒ වගේම මුහුදු පාසි වගේ තියෙන ඒවා වගේක්. ඉතින් ඒ ටික අපි එකතු කරගමු මේකට.
ඔන්න රාමියන් එක නම් ලෑස්ති. එකත් එක කන කිම් එකක් තියෙනවා. කිම් කියන්නේ මුහුදේ හැදෙන පාසි වර්ගයකින් හදන්නේ. මේක ඇත්තටම එන්නේ ලුණු රහට හුරු රසක්. හැබැයි රසයි ඒක. සුවඳ නම් හොඳයි. රස කොහොමද කියලා බලමු අපි. මේක රසට තියෙනවා. කලින් කාපු එකට රසයි මේක නම්. මේක තමයි මම ගොඩක්ම කන්නේ මෙහෙ. යුක්කේජන් රාමියන්. යුක්කේජන් රාමියන් එක කිම්චි. කිම්චි කොහොමත් ඕන රාමියන් එකක් එක්ක සෙට් වෙනවා. ඉතින් අපි මේ දෙක රස බලමු. රාමියන් එක තැම්බෙනකන් අපි කිම්චි පැකට් එක රස බලමු. කිම්චි කියන්නේ යාළුවනේ මේක හදලා තියෙන්නේ ගෝවා, සුදු ලූණු, ඉඟුරු, කරාමු නැටි, ඒ වගේ ගොඩාක් දේවල් දාලා විනාගිරි දාලා ටිකක් දවස් පල් වෙන්න තියලා අර අච්චාරු හදන්නේ ඒ වගේ තමයි ටිකක් දවස් තියෙන මුට්ටි එක දාලා වහලා ඊට පස්සේ තමයි මේ කිම්චි එක රසට එන්නේ. ඒ වගේ එකක් තමයි කිම්චි කියලා කියන්නේ. දැන් නම් රාමියන් එක තැම්බිලා තියෙන්නේ. අපි බලමු. මේ වතුර ටිකක් වැඩිපුර දාගත්තා මම. ඒතර හොදි ටිකක් තිබ්බහම හිර වෙන වගේ නම් ඒක බොන්න පුළුවන් නිසා කිම්චි කෑල්ලක් කාලා බලමු රසයිද කියලා. මේ ගෝවා කිම්චි එකක්. කිම්චි එක නම් රසයි. අපි බලමු රාමියන් එක කාලා කිම්චි. ඒක නම් හරි රසයි. ඔයාලත් ආපුවාම මේ කිම්චි රාමියන් එක try කරලා බලන්න අනිවාර්යයෙන්ම හරිම රසයි. මේ යුක්කේජන් රාමියන් එක සැර නැහැ කන්න පුළුවන්. අර කලින් කාපු සින් රාමියන් එකේ රසට හුරු රසක් තමයි තියෙන්නේ මේකේ. අපි දැන් try කරන්න යන්නේ යාළුවනේ මේ දෙක. මේ මසන රාමියන් එක ගොඩක් soft රසයක් තියෙන. ඒ කියන්නේ vegetable වලින් තමයි ගොඩක් හදලා තියෙන්නේ. ඒ වුණාට අපිට පුළුවන් මේකට බිත්තර දාගන්න, තව vegetable වල නම් කපලා දාගන්න. ඔය ඕන රාමියන් එකක් ඕන විදිහකට හදාගන්න පුළුවන්. මේක බුල්තක් මියොන් එක. මේක ගොඩක් සැරයි. ඉතින් සැර කන්න කැමති කට්ටියට මේක කන්න පුළුවන්. පේනවනේ මේක ඉන්න කුරුල්ලගේ මූණ Angry Bird කෙනෙක් නේ. ඒ වගේ තමයි මූණ කාලේ උරුණාට පස්සේ අපි කාලම බලමු ඒ වගේ වෙයිද කියලා. ඔයාලා උණු වතුර දාගන්නකොට තමන්ට කැමති ගානට දාගන්න පුළුවන්. සුප් එක වගේ ගොඩාක් ඕන නම් ගොඩාක් දාගන්න. සැර දානකොට සැර ගොඩාක් කරනවා නම් මේ වගේ ගොඩක් දාගන්න. ටිකක් කරනවා ටිකක් දාගන්න. කැමති විදිහට මේක හදාගන්න පුළුවන්. රාමියන් ටික තැම්බෙනකන් අපි මේ පංචාන් ටික හදාගමු. ඒ කියන්නේ පංචාන් කියන්නේ සයිඩ් ඩිෂස්. ඒ කියන්නේ රාමියන් එක කන ගමන් සයිඩ් එකෙන් කන්න පුළුවන් මොනවා හරි. ඉතින් ඒ වගේ දේවල් ටිකක් අපි මේ හදාගමු. ඔන්න කෑම ලෑස්ති. අපි බුල්තක් මෙවන්න එක try කරලා බලමු. මේක කන්න කලින්ම කිව්ව හැකි මේක මට ගැලපෙන එකක්. මොකෝ මම ස්පයිසි කනවනේ ගොඩක්. ඉතින් මේක ස්පයිසි කන කට්ටියට හොඳ එකක්. මේ ස්පයිසි කනව නම් මේ රාමියන් එක හොඳයි. කාලා බං රස කියන්න. මේක රසයි ඇත්තටම රසයි. හැබැයි ස්පයිසි කන කට්ටියට තමයි මේක ගැලපෙන්නේ කනවා නම්. මස්නන් රාමියන් එක කලින් මං කාලා නැහැ. අපි කාලා බලලා කියන්න මොන වගේ රසක්ද තියෙන්නේ කියලා ඔයාලට. මේකත් එක try කරලා බලමු. මෙහෙම කනකොට තමයි රස දැනෙන්නේ මේ වගේ.
chicken මොනවා හරි කමන්නේ. ඒ වගේ දෙයක් kimchi ඔය වගේ දේවල් එක කනකොට තමයි රාමියන් ගොඩක් රස. මේ මස්න රාමියන් එක කටට දාගත්තාම කිසිම මේ සැර ගතියක් දැනෙන්නේ නැහැ. ඒ වගේම සුවඳත් මේ ලොකුවට සැරට දැනෙන්නේ නැහැ ඒකේ. ඒක හින්දා කන්න ලේසි ඕන කෙනෙකුට පොඩි කෙනෙකුට උනත් කන්න පුළුවන් ඒ රාමියන් එක. මේ තියෙන්නේ චාවං කියන රාමියන් එක. මේක රස පාටට ෆොටෝ එක නම් තියෙනවා. කලින් try කරලා නැහැ ඒක මම. එතකොට මේක චාපා කේති කියන එක. මේකත් කලින් කාලා නැහැ. හැබැයි රස පාටයි. මේ ටිකක් ස්පයිසි වගේ පේනවා. මේක කොරියන් රාබු එකක්. විනාකිරි වගේ දාලා පැක් කරලා තියෙන්නේ මේක. මේක රසයි ඕන කෑමක් එක්ක කන්න පුළුවන්. මේක නිතරම ඕන ආහාරයක් එක්ක යෙදෙනවා කොරියාවේ තියෙන. එතකොට අපිට තව මේ මන්දු එක තියෙනවා. මන්දු කියන්නේ කොරියාවේ තියෙන රසම කෑමක්. එතකොට මැංගෝ ජූස් එකකුත් තියෙනවා. අපි මේ ටික රස බලමු එහෙනම්. රාමියන් එක තැම්බෙනකම් මන්දු ටික අපි හදාගමු. මේවට කියන්නේ මන්දු කියලා. මන්දු එක හදලා ඉවරුනම මේ වගේ තමයි අතුලේ ভেජිටබල් වගේ කෑලි තියෙන්නේ. කැරට් බීන්ස් වගේ ඒවා. මේක සැර රසක් නෙවෙයි. හරිම සොෆ්ට් රසක් එන්නේ. මේ චාවං කියන රාමියන් එක අනිත් ඒවාට වඩා වෙනස්. ඒක මහතයි අනිත් ඒවාට වඩා. රස අපි බලමු එහෙනම් කාලම. මේකේ රසය යාළුවනේ ටිකක් ස්පයිසියට හුරු නිකන් තෙල් ගතියක් වගේ රසක් තියෙන්නේ මේකේ. මොකද මේකට ඔයිල් පැකට් එකකුත් තිබ්බා. මේ ඔක්කොමත් එක්ක එකතු වුනහම රසයි. හැබැයි කන්න පුළුවන් ගොඩක් ස්පයිසිත් නැහැ. කන්න ආසයි තියෙන රසයක් එනවා මේකේ. මේ රාමියන් එක චාපා කේති එක. මේක නිකන් නූඩ්ල්ස් වගේ හැඩයක් තියෙන මේ රාමියන් එක. රස ඉතින් කාලම බලන්න ඕනේ. අපි කාලා බලමු. මට ඉතින් කන රාමියන් එක අනිත් එකට වඩා රසයි කියලා තමයි හිතෙන්නේ. තව ටිකක් කාලා බලලා තමයි කියන්න වෙන්නේ. මේ මොකද මේ රාමියන් එක ගොඩක් රසයි වගේ අනිත් ඒවාටත් වඩා ගොඩක් ස්පයිසිත් නැහැ. නෝමල් තියෙන්නේ. මේකත් රස රාමියන් එක try කරලා බලන්න chance එකක් හම්බුනොත් ඔයාලා. අපි දැන් මේ කඩේට පොඩ්ඩක් ආවා යාළුවනේ. වීඩියෝ එකට එකතු කරන්න තිබ්බ අයිස්ක්‍රීම් එකක්. ඒ අයිස්ක්‍රීම් එක මට ගන්න බැරි වුණානේ. ඉතින් කඩේට ඇවිල්ලාම ඔයාලට ඒක පෙන්වන්න හිතුවා. අචුමෝනේ වගේ වෙලාවට අද නැද්ද දන්න අයිස්ක්‍රීම් එක. මේ තියෙන්නේ. මේක තමයි ඔයාලට පෙන්වන්න ඕන අයිස්ක්‍රීම් එක. ඒක අපි ගමු. eso se echan al medio. 천원. 하나 주세요. 네, 됐어요. 예. 네, 감사합니다. මම ආවේ නම් මේ අයිස්ක්‍රීම් එක ගන්න විතරයි. හැබැයි සොසේජස් එක ගන්න උනේ අපි බල්ලත් පිටිපස්සෙන් ආව හින්දා මම ඔයාලට පෙන්නන්න ඔන්න පිටිපස්සටලා ඉන්නවා සොසේජස් එක දෙනකන්. සොසේජස් එක දැන් මම දෙන්නේ නැහැ ඔයාට. මේ සොසේජස් එක හදලා තියෙන්නේ කුක් කරන්න නැතුව කන්න පුළුවන් විදියට. ගොඩක් ගුණයි කියලා කියනවා මේ කොරියන් අය නම් මේක. මාත් ඉඳලා හෙටලා කරනවා අමුතු රසක් එන්නේ මේකේ. කන්න බෑ ටිකක් අමුතු රසක් තියෙන්නේ. ඉතින් අපේ බල්ලා මේක කන්න කැමති. ඉතින් ඒකෙන්ද පස්සෙන් ආපු ගමන් උට තමයි මේක මං අරන් දෙන්නේ.
සින්දුරේ ඇතිද ඔයි ඈ මදිද ඕක කන්න බවක මගේ අයිස්ක්‍රීම් එක මේ අයිස්ක්‍රීම් එක යාළුවනේ රසවත් වගේම පෝෂ්‍යදායී අයිස්ක්‍රීම් එකක් මේක හදලා තියෙන්නේ බත්තලයි මුං ඇටයි කලවම් කරලා පේස්ට් එකක් වගේ හදලා ඒක මේ අයිස්ක්‍රීම් එක ඇතුළට දාලා හදලා තියෙන්නේ මේ තියෙන්නේ පේස්ට් එක මේක හරි රසයි අයිස්ක්‍රීම් එකත් එක්ක කනකොට බතල මුං ඇට කනවා කියලා තේරෙන්නේ නැහැ ඉතින් ලංකාවේ කාට හරි අයිස්ක්‍රීම් හදනවා නම් ඒක අදහසක් ගන්න පුළුවන් නිසා තමයි මම මේක මේ කඩේටම අරන් ඇවිල්ලා මේ පෙන්නුවේ ඉතින් යාළුවනේ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි මයි channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට. ඔයාලගේ ලස්සන කමෙන්ට් හැම එකක්ම මම කියවනවා. පුළුවන් විදියට රිප්ලයි කරනවා. රිප්ලයි කරේ නැහැ කියලා තරහ වෙන්න එපා කවුරුත්. ඉතින් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. තෙරුවන් සරණයි ඔයාලා හැමෝටම.